Hi cake lovers, cake by Anu. අදත් ලස්සන රස රහසක් තියෙනවා. ඒ රහස තියෙන්නේ කිලෝ 2ක මේ චොක්ලට් කේක් එක ඇතුලේ. ඉතින් මේ කේක් එක කට් කරපුවාම ඔයාලට පේනවා මේ කේක් එක කොච්චර සොෆ්ට්ද වෙට්ද කියලා. ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි චොක්ලට් කේක් එක හරිම ඩ්‍රයි, ඒ වගේම ක්‍රම්ස් හැලෙනවා කියන එක. ඉතින් කේක් බයි අනු අපේ නම් එහෙම වෙන්නේ නෑ. මේ කස්ටමර්ගෙන් ආපු හයවෙනි ඕඩර් එක. ඊශ්‍රායල් වල ඉන්න කස්ටමර් කෙනෙක්ගෙන් තමයි මේ ඕඩර් එක ආවේ. එයාගේ තාත්තගේ බර්ත්ඩේ එක වෙනුවෙන් රුපියල් 30,000ක වගේ මුදලක් කේක් එක ඇතුළට දාලා තමයි මේ කේක් එක හැදුවේ. මේ කේක් එක අරන් ගියේ මැදිරිගිරිය දිවුලන් කඩවලට. ඉතින් සැලකිය යුතු ඩෙලිවරි චාර්ජ් එකක් දීලා කොච්චර දුරක හිටියත් හැමදාම ඔයාලගේ විශේෂ දවස වෙනුවෙන් මාව මතක් වෙනවට, මට ඕඩර් එක දෙනවට ඉන්දික අයියේ, ඒ වගේම අක්කේ, දුමින්ද මල්ලි ඔයාලා තුන්දෙනාටම ගොඩාක් ස්තුතියි.